GJ spoken English වෙතින් අද මට ඕගලන්ට කියලා දෙන්න හිතුණා මේ කොනිත්තනවට මොකද්ද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. මොකද ඔබ ඉංග්‍රීසි කතා කරන්න යාමේදී මෙවැනි තැනකදී ගැටලුවක් ඇති කර ගන්න පුළුවන්. දැන් කොනිත්තනවට මොකද්ද කියන්නේ? අද අපි බලමු මොකද්ද කොනිත්තනවට ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. කොනිත්තනවට ක්‍රියාපදය pinch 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 කොනිත්තනවා. දැන් බලන්න පළවෙනි එක තියෙනවා don't pinch me. ඉතින් අපිට නැතාර්ථ විධානයක් ලෙස යොදා ගන්න පුළුවන්. don't pinch me මාව කොනිත්තන්න එපා. ඔය මාව කොනිත්තන්න එපානේ. don't pinch me. it hurts. දැන් it hurts කියලා කියන්නේ රිදෙනවා. රිදෙනවා අප්පා. ඔය it hurts. it එක් වචනයි. එතකොට රිදෙනවා hurt. එතකොට શબ્දයක් දාන්න ඕන. සරල වර්තමාන කාලයේ ඔබ දන්නවා කට්ටු එක් වචන නම් it hurts. හරි. එහෙනම් කොහොමද රිදෙනවට ඉංග්‍රීසි වලින් කියන්නේ? it hurts. රිදෙනවා. හරි. එහෙනම් කියන්න මාව කොනිත්තන්න එපා. රිදෙනවා. මා කියන්නේ ඉංග්‍රීසි වලින්. කොහොමද කියන්නේ? Don't pinch me. It hurts. Don't pinch me. It hurts. දැන් ඔබ බලන්න මේ pinch කියන එකේ අතීත ක්‍රියාපදය pinched වෙනවා. ඒතර pinch වලට ed වැටෙනවා. ඒක අපි අල්ටර්නින් උච්චාරණය කරන pinched. එතකොට ඇය මාව කෙනිත්තුවා. She pinched me. She pinched me. ඇය මාව කෙනිත්තුවා. She pinched me. මේ දිහා බලන්න. මේ බලන්න. Look at this. Look at this. අපි එකට කතා කරනවා look at this. මේ බලන්න. මේ දිහා බලන්න. මේ රතු වෙලා තියෙනවා කොනිත්තලා. හරි. ඉතින් ඒක පින්න ගලා තමයි කියන්නේ. එයා මාව කෙනිත්තුවා. මේ බලන්න. She pinched me. Look at this. හරි. දැන් ඉංග්‍රීසි වලින් කියන්නේ ඇය මාව කෙනිත්තුවා. මේ බලන්න. ඇය මාව කෙනිත්තුවා. මේ බලන්න. She pinched me. Look at this. දැන් එතනදී ඇය කියනවා එයා බොරු කියන්නේ. ඒ කියන්නේ ඔහු බොරු කියන්නේ. He is lying. දැන් L-I-E lie බොරු කියනවට ක්‍රියාපදයේ ලෙසත් අපි පාවිච්චි කරනවා. එතකොට L-I-E නේ. එතකොට I-E ඉවත් කරලා Y එකතු කරලා ing එකතු වන්නේ. He is lying. He's lying. ඔහු බොරු කියන්නේ. I didn't pinch him. I didn't pinch him. මං ඔහුව කෙනිත්තුවේ නෑ. මං එයාව කෙනිත්තුවේ නෑ. එයා බොරු කියන්නේ. කොහොමද ඉංග්‍රීසියෙන් එක කියන්නේ? He's lying. I didn't pinch him. ඔව්. දැන් මෙතන බලන්න ඇය නිතරම මාව කොනිත්තනවා. දැන් නිතරම වෙන දෙයක් අපි කතා කරන්නේ පුරුද්දක් වශයෙන් වෙන ක්‍රියාවක් හැටියටයි. ඒ කියන්නේ habitual action එකක්. ඒතකොට සරල වර්තමාන කාල වර්ගයෙන් තමයි මේක කතා කරන්න ඕන. ඒතකොට she always pinches me. She always pinches me. ඇය නිතරම මාව කොනිත්තනවා. She is so cruel. Cruel කියන්නේ නපුරුයි කියන එක. ඇය හරිම නපුරුයි. She is so cruel. ඇයි අනේ මාව කොනිත්තන්නේ? Why are you pinching me? Why are you pinching me? මේ වෙලාවේ කොනිත්තනකොට එහෙම කියන්නේ ඇයි මාව කොනිත්තන්නේ? Why are you pinching me? What's wrong with you? What's wrong with you කියලා අහන්නේ. ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඔයාට මොකද වෙලා තියෙන්නේ අනේ ඇයි මාව කොනිත්තන්නේ? Why are you pinching me? What's wrong with you? නැත්නම් දෙපැත්ත මාරු කරලා කියන්න පුළුවන් ඔබට. ඔයාට මොකද අනේ වෙලා තියෙන්නේ? ඇයි මාව කොනිත්තන්නේ? What's wrong with you? Why are you pinching me? Are you crazy? Are you crazy? ඔයාට පිස්සුද? එහෙම අහන්නත් පුළුවන්. මම හිතනවා අදත් ඔබ ඉතා වටින දෙයක් ඉංග්‍රීසි වලින් කොහොමද කතා කරන්නේ කියලා ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔබට සුබ දවසක්.